Hi guys. ඔන්න අද මම කෙටි වීඩියෝ එකක් අරන් ආවා. අද මම ඔයගොල්ලන්ට ගේන්නේ මම heart shape එකකින් coffee cake එකක්, sheet cake එකක් හැදුවා. ඒකේ වැරදි ටික තමයි ඇත්තටම අරන් එන්නේ. ඒත් එක්කම ඔයගොල්ලන්ට පෙන්නනවා මම non edible print එකක් අපි cake එකට කොහොමද දාගන්නේ කියලා. edible print එකක් නම් කවුරුත් මම හිතන්නේ දන්නවනේ කෙලින්ම අපිට butter icing එක උඩට cake එක උඩට දාන්න පුළුවන්. නමුත් non edible එක කන්න බැරි නිසා ඒක අපිට directly cake එක උඩට දාගන්න බෑ. ඉතින් මම මේ පොඩි fondant කෑල්ලක් roll කරගන්නවා. ඊට පස්සේ මම non edible print එක ගානට කපාගෙන තියෙනවා. ඒක මම මේ fondant එක උඩින් අලව ගන්නවා. අලවනවා කියන්නේ මම නිකන් ඒක තියලා rolling pin එකෙන්ම අලව ගන්නවා. ඕක අපිට වතුර නිකන් ලාවට නොදැනෙන්න නිකන් shortening ටිකක් හරි මොනවා හරි ගාලා අලවන්නත් පුළුවන්. මම දැන් fondant එක කනකොට බටර් චුට්ටක් ගාගත්තු නිසා මම එහෙමම අලවනවා. ඒක ඉතින් ඇලවුණා. කිසි ප්‍රශ්නයක් වුණේ නැහැ. ඊට පස්සේ වටේට ගානට කපා ගන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට දැන් මගේ මේ heart shape cake එක බලන්න පුළුවන්. කරන ගමන් මම වැරදිත් තියලා තියෙන ඔයගොල්ලන්ට පෙන්වන්න. මට ඔයගොල්ලන්ට මේ වැරදි ටික පෙන්වන්න ඕන නිසා. ගොඩක් අය අහන ප්‍රශ්නයක් නේ අපිට icing එක හදාගෙන ෆ්‍රිජ් එකේ තියාගෙන පාවිච්චි කරන්න පුළුවන්ද කියලා. icing එක එහෙම කරා කියලා නරක වීමක් සිද්ධ වෙන්නේ නැහැ. මම මේ විදිහට කරන්නෙම නැහැ. මොකද මම අඩුම තරමේ කේක් එකක්වත් icing කරලා ඔයගොල්ලන්ට පේනවනේ මගේ icing එකේ පදම හරියට දියාරුයි නේද? නමුත් ওই icing එක මම පෙරේද හැදුවේ දවස් දෙකකට කලින්. මොකද මම ඒක ෆ්‍රිජ් එකේ අරන් තිබ්බෙම මට මේක ඔයගොල්ලන්ට කියන්න ඕන නිසා මේක මම ගෙදරට හදන කේක් එකක් නිසා මම ඒක එහෙම තියලා හදන්නේ. කස්ටමර් කෙනෙකුට කවදාවත් හදලා දෙන්නේ නැහැ. ඒක හේතුවක් තමයි නරක වෙන්නේ නැහැ මෙහෙම තිබ්බාම. නමුත් අපේ ෆ්‍රිජ් එක ගොඩාක්ම කූල් නේ. අපේ එළිය උෂ්ණත්වය ගොඩක් රස්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවද පදම? හරි දැන් මේ මම ඔය ස්ප්‍රෙඩ් එක ගාගත්තු එක වගේ නෙමෙයි මම මේ පයිප් කරන ටිකට තව icing sugar චුට්ටක් දාගෙන හදාගත්තේ. ඒ වුණත් ඔයගොල්ලන්ට පේනවනේ දැන් පයිප් කරනකොට බලන්න එක වැරද්දක් මගේ පේනවනේ. පයිප් වෙන්නේ නැහැ. ඇයි දන්නවද? මම icing sugar දාගන්නකොට අපි කියනනේ හලලා ගන්න කියලා. හලලා ගත්තේ නැහැ. මම නිකන් අර ගෙදරට කන්නනේ කියලා අදිස්සියට නිකන් මේස හැන්දක් දාලා හැඳි කලවම් කරලා ගත්තා. එතකොට අර පේනවනේ icing sugar කැටි තියෙනවනේ. ඊට පස්සේ ඒක ආයෙ ටූත් පික් එකකින් යනලා අයින් කරලා ඉතින් වැඩ ගොඩයි කේක් එක කැත වෙනවා සවුත් වෙනවා. ඉතින් ඒකයි කියන්නේ icing sugar අනිවාර්යෙන් හලලා ගන්න කියලා එක හේතුවක්. අනිත් එක ෆ්‍රිජ් එකේ තියලා අරන් දුන්නම මේක තමයි තත්ත්වය. ඉතින් සාමාන්‍ය හොඳ පදමට තියෙන icing එකක් වුණත් අනිවාර්යෙන්ම ඊට වඩා දියාරු ගතියක් එනවා. ඉතින් ඔයගොල්ලන්ට උදේ හදලා හවස icing කරන්න පුළුවන්. ගෙදර room temperature එකේ තියන්න පුළුවන්. මුකුත්ම වෙන්නේ නැහැ. නමුත් ෆ්‍රිජ් එකේ දවසකට හෝ පැය ගානකට හෝ දාලා ගත්තොත් icing එක ඇත්තටම මේක තමයි වෙන්නේ දියාරු ගතියක් වැඩි වෙනවා. ඉතින් ඒක තමයි මට ඔයගොල්ලන්ට දෙන්න ඕන වෙච්ච පණිවිඩය. ඉතින් කේක් එක ලස්සනට තිබ්බා රසට තිබ්බා. නමුත් ඔයිට වඩා ලස්සනට පිළිවෙලට එනවා. icing එක හරි පදමට තිබුණා නම් මට ඔයගොල්ලන්ට ඒ දෙක තමයි කියන්න ඕනේ. අනිවාර්යෙන් icing සීනි හලලා ගන්න නැත්නම් මට දැන් වෙච්ච දේ වෙනවා. ෆ්‍රිජ් එකේ තියන්නේ නැතුව room temperature එකේම හදලා room temperature එකේම තියන්න. AC තියෙන තැනක තියන්න කමක් නැහැ. නමුත් ෆ්‍රිජ් එකේ තියන්න එපා. ගිහිල්ලා එන්නම්. ෂලෝම්.